ඉවර වෙනකන් කන්න ඕනේ. රසයි කෑම දැන්. ආ? රසයි කෑම. ඔව්. ඔයා එනවා කියපු හින්දා මේ ඉන්න ඕක හැදුවේ. ආ. ඔව්. ඔක්කොම කන්න ඕනේ. නඩේට ඔක්කොම කමු. මේ තව වෑංජන දාගන්න. හරි බා දාන්න ඉතින්. කාලේ ඉන්න දැන් කෑ මම මේ මේ දැන් බත් ටිකක් දාගන්න. ඔය බත් දාගෙන නෑනේ. බත් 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 දාගන්න දාගන්න. නෑ බෑ ඇති ඇති මේ දාගන්න. තව බේ තව පොඩ්ඩක් ඉතින් ඔය ටිකත් කන්න. නෑ එපා එපා මට ඇති දැන් මම කෑවා දැන් කාලා කන්න කන්න. කාලා ඉවරකම කන්න ඕනේ. ඉවර කන්න ඕනේ. මේ පරිප්පු දාගත්තේ නැද්ද? දා දා පරිප්පු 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 දාගන්න. එපා පරිප්පු තියෙනවා පරිප්පු තියෙනවා පරිප්පු තියෙනවා. ඈ? පරිප්පු තියෙනවා. පරිප්පු තව පරිප්පු දාගන්න. මේ පොල් ගෙඩි දෙකක මේ පොල් ගෙඩි දාලා හැදුවේ ඈ. පොල් ගෙඩි දෙක දැම්මා. පොල් ගෙඩි දෙකක තව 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 ඕනේද? එච්චර දැම්මද? උඹ ඉතින් කන්න බෑ මට මේ. ඈ? මට කන්න බෑ. ඔව් ඉතුරු කරන්න එපා ඈ. මේ සමන් සමන් මම සමන් තියෙනවා. තව සමන් ඒ ඉතුරු කරන්නේ ඔය ඔක්කොම ටික දාගෙන කන්න. ඒ බල්ලට පොඩ්ඩක් තියන්න ඒක. බල්ලන්ට වෙනම උයනවා. ඈ? ඔව්. ඔක්කොම කන්නේ. ඔක්කොම කන්න. ඔව්. අපරාධ ඔය ඉතුරු වෙ බාස්මති ඈ. ඈ? බාස්මති. බාස්මතිද මේ? ඔව්. කිලෝ එක 500. 500 550ක්. 550? ඔව්. දැන් කෑව කිලෝවක් විතරද? බාස්මති කිලෝ 5ක් ගෙනාවා. පහක් ගෙනාවද? ඔව්. ඔක්කොම කන්න ඕනේ. ඈ? ඔව්. කිලෝ පහක්? ඔව්. තව අර මේ ඉනෝක හදනවා. අපෝ වැතේ දැන් නම් නැති කියන්න මට කන්න නම් මට නම් බෑ කන්න. ඔයා එනවා කියපු හින්දා මේ ඔක්කොම කෑමත් හැදුවේ. ඈ දැන් කට්ටිය ඔව් මස් මේ මෂ්රූම් දාගත්තේ නැද්ද? මෂ්රූම් කෑවා මෂ්රූම් කෑවා. ආ? මෂ්රූම් කෑවා. පෝක්? පෝක් තියෙනවා. පෝක් තියෙනවා. පෝක් කෑවා. මේ තව සැමන් ටිකක් දාන්න සැමන් ටිකක් දාන්න. අනේ සැමන් නම් දාන්න එපා. මේ සැමන් ටික දෙකක් ගෙනා ඔයා එන හින්දා. කන්න මේ අනේ කන්න. හැමදාම එන්නෙත් නෑ. ඔක්කොම කාලා තින්නේ. ඈ ඔක්කොම ගෙදර ඔක්කොම කාලා ඉන්නේ. ඔයා විතරයි කන්න ඉන්නේ. දැන් නම් ඉතින් කන්න බෑ. ඔව් දැන් ගෑසුත් කීයද? ඈ? ඔව්. ඉතින් ගෑස් කරන් ගියාට මොකටද ඉතින් කන්න ඕනේද? ගෑස් කරන් ගියාම? ඉතුරු කරන්න එපා ඉතින්. අපරාධෙන් බත් ඇටයක් කරේ විසික් කරන එක. බල්ලට දාන්න. බල්ලන්ට වෙනම උයනවා. ඔයා කන්න තව ඉවරනකන් කන්න ඕන. ඉවර නම් මං කන්න බෑ. තව බත් දාන්න. බත් ටිකක් දාන්න. බත් නම් දාන්න එපා. එපා එපා ඇති ඇති බත් දාන්න බත් දාන්න මම මේ කන්න මේ මේ කන්න බත් බත් කන්න බත් කන්න. බත් දාන්නේ. මේ හරි හරි නෑ ඉනෝක තව තම්බනවා. හරිද? එතකන් ඔය ටික කන්න. මේ කන්න බෑ. කන්න කන්න. මේ බාස්මති ඈ? බාස්මති? බාස්මති. බාස්මති තමයි කන්න බාස්මති කිව්වා කියලා කන්න බෑ මට කන්න නැති ඇයි දැන්? ඉවරද? ඉතුරු කරන්න එපා. කෑ ඔක්කොම කෑවයි. කෑ මේ මේ කරපිංච ටික කාලා නෑනේ මල්ලි. ඔක්කොම කෑවා මං. මේ කරපිංච ටික අයින් කරලා තියෙන්නේ. කරපිංචත් මේ කන්න. ගෙදර වත්තේ කරපිංච කන්න. කරපිංච නම් කන්න බෑ කරපිංච. මේ කොලෙස්ටරෝල් වලට තමයි. ඈ? කොලෙස්ටරෝල් තියෙනවනේ. කොලෙස්ටරෝල් නම් තියෙන ඉතින්. කරපිංච කන්න. කරපිංච. ගෙදර වත්තේ ගහේ ඒවා. හ්ම් හ්ම්. මේ අර රම්පේ කාලත් නෑ. හ්ම්? රම්පේ මේ මිරිස් එහෙම්මම. රම්පේ? මේ මිරිස් කන්නේ නැද්ද? මිරිස් නම් මට කන්න හොඳ නෑ මට පොඩ්ඩක් අර ගෑස්ට්‍රික් තියෙනවනේ මං මිරිස් නෑ මේක සැර නෑ. ඈ? සැර නෑ ඕක. කන්න කන්න කන්න. මේ කරපිංච කාලා නෑ නේ. කරපිංච කෑවා. මේ කරපිංච ඒක කරපිංච නෙවෙයි. කන් මේ කරපිංච නෙවෙයි මොකද්ද? ආ කො ආ. හ්ම්. රම්පෙත් කෑවා කරපිංචත් ඔක්කොම කෑවා. කෑවා. මිරිසුත් කෑවා. මේ පිඟාන පිඟානක් කන්න ඕනේද?